සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම මම ගොඩක් ආසයි ඕනම ස්මාර්ට්ෆෝන් එකකින් එන ෆ්ලැග්ෂිප් ඩිවයිස් වල ලයිට් version එකට. මොකද මේ වගේ ලයිට් version එකක් ආවම අනිවාර්යයෙන්ම එයාලගේ ෆ්ලැග්ෂිප් ඩිවයිස් එකේ තියෙන සමහර ෆීචර්ස් උත් ඒ වෙනකොට එයාලගේ මාකට් එකේ තියෙන මිඩ් රේන්ජ් ෆෝන් වල තියෙන ෆීචර්ස් උත් එකට එකහුව කරලා ගොඩක් අඩු මුදලකට ලබා ගන්න පුළුවන් ෆෝන් එකක් තමයි මේ ලයිට් version එක කියන්නේ. ඉතින් Huawei සමාගමේ P series එක සහ Huawei Nova series එකේ සමහර දේවල් එකට එකහුව කරගත්ත Huawei P30 Lite ෆෝන් එක ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. මම මේ වීඩියෝ එකේ අන්බොක්ස් එකක් සහ ක්වික් රිවිව් එකක් මේ වෙනකොට කරලා තියෙනවා. ඔයාලා බලන්න මෙතන උඩ ක්ලික් කරලා ඒ වීඩියෝ එකත් බලලා ඉන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එක බලන්න කලින් ඔයා මගේ YouTube channel එකට තාම අලුත් කෙනෙක් නම් ඔයාලට බලන්න පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත් තියෙන bell icon එක press කළොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ device එකේ මම ආස කරන features වලින් ප්‍රධාන තැනක් හිමි වෙන්නේ මේකේ design එකට සහ build quality එකට. බැලු බැලමන මේක සම්පූර්ණ glass එකක් වගේ පෙනුනත් මේක හදලා තියෙන්නේ polycarbonate කියන material එකෙන්. මේක ගොඩක් glossy finish එකක් තියෙන හින්දා අනිවාර්යයෙන්ම මේක අතින් පොඩ්ඩක් ලිස්සන සුළුයි. ඉතින් අනිවාර්යයෙන්ම මේ device එක පාවිච්චි කරනවා නම් මම recommend කරනවා අනිවාර්යයෙන්ම මේක back cover එකක් use කරන්න කියලා. මොකද මේ වෙනකොට මම මේ device එක මාස 2කට වඩා වැඩි කාලයක් පාවිච්චි කරා. කිසිම හීරීමක් මේ වෙනකම් මේ Huawei P30 Lite එකේ බලා ගන්න හම්බුන්නේ නැහැ ඇහැට පේන මට්ටමේ. නමුත් මම අර කලින් කිව්වා වගේ අතින් ලිස්සන ගතිය තියෙන මේ device එකේ විතරක් නෙමේ glass back එකක් එන හැම device එකක්ම ඒ තත්ත්වයට මුහුණ දෙනවා. නමුත් කෙසේ වෙතත් ඔයාලා ටිකක් premium looking design එකක් තියෙන ෆෝන් එකක් බලනවා නම් ඔයාලට මේ බලා ගන්න හම්බෙන්නේ P30 Pro එකත් එක්ක මේ Huawei P30 Lite device එක. ගොඩක් දුරට මේකේ back එක design කරලා තියෙන එක සමානයි. නමුත් අර camera features වෙන හින්දා තමයි P30 Pro එක අපිට වෙනම හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් Huawei P30 device එකත් එක්ක මේක තියෙනකොට අපිට ගොඩාක් ලොකු වෙනසක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. back side එකේ මේකේ buttons ගත්තොත් අපිට තනි අතින් access කරන්න පුළුවන්. මේකේ තියෙන හැම button එකක්ම ගොඩක් device වල සමහර වෙලාවට ෆෝන් එකේ දෙපැත්තෙම buttons ඉන්න හින්දා අපිට ගොඩක් ඒක පැට්‍රිකලි යූස් කරන්න අමාරුයි. නමුත් මේ device එකේ අපිට තනි අතින් පාවිච්චි කරනකොට අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මේකේ තියෙන හැම බටන් එකක්ම ඇක්සස් කරන්න පුළුවන් වගේම මේකේ fingerprint එක දාලා තියෙන තැනත් අපිට ගොඩක් ලේසියෙන්ම ඇක්සස් කරන්න පුළුවන්. මොකද මේක ගොඩක් උඩිනුත් නෙමෙයි තියෙන්නේ ගොඩක් පල්ලෙහානුත් නෙමෙයි තියෙන්නේ. සාමාන්‍යයෙන් අපි ෆෝන් එක අල්ලගත්තට පස්සේ මේ ඇඟිල්ල ඉස්සෙන ප්‍රමාණයට තමයි මේකේ fingerprint එක ඇවිල්ලා තියෙන්නේ. ඒක ගොඩක් හොඳ දෙයක්. මොකද මම පාවිච්චි කරපු අනිත් device එක compare කරනකොට ඒ වගේම තමයි මේකේ fingerprint speed එකත් සැලකිය යුතු මට්ටමකට හොඳින් තියෙනවා. දැන් අපි යන් මේ device එකේ display එකට මේක අපිට බලා ගන්න පුළුවන් අඟල් 6.1ක full HD plus screen එකක්. මේක ඇත්තටම LCD screen එකක් තියෙන්නේ. නමුත් දැන් එන ගොඩක් device වල display එක යාලා phablet මට්ටමකට ටිකක් ලොකු කරන හින්දා ඇත්තටම අඟල් 6 සහ අඟල් 6.5 කියන්නේ ස්මාර්ට් ෆෝන් එකකට ගැලපෙනම size එකක්. ඉතින් මේකේ තියෙනවා අපිට අඟල් 6.1ක්. ඉතින් මේකේ super AMOLED screen එකක් බලා ගන්න හම්බුනේ නැති වුණත් අපිට outdoor වලදී මේක ගොඩක් හොඳ brightness එකක් සහ හොඳ contrast එකක් මේ device එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ device එකේ display එකේ තියෙන අඩුපාඩුවක් විදියට දකින්නේ මේකේ කිසිම Gorilla Glass protection එකක් ඇවිල්ලා නැහැ මේ වෙනකම්. නමුත් මේ price range එකේ තියෙන සමහර device වල අපිට Gorilla Glass protection එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මං හිතනවා Huawei සමාගම මේ වගේ price range එකකට දාන ඊළඟ ෆෝන් එකේ හරි මේ වගේ හොඳ glass protection එකක් ඉස්සරහට එයි කියලා. ඒ වගේම තමයි මේ device එක අපිට බලා ගන්න පුළුවන් ගොඩක් පොඩියට තියෙන dewdrop notch එක වගේම සමහර device නැති LED notification light එකත් අපිට මේ device එකේ උඩ කොටසේ බලා ගන්න පුළුවන් screen එකේ. ඒ වගේම තමයි ඔයාලා මේ notch එකට කැමති නැත්තම් ඔයාලට පුළුවන් මේකේ software එක හරහා මේක එක්ක hide කරලා පාවිච්චි කරන්න. ඒ කියන්නේ මේ වගේ bar එකක් විදියට නැත්තම් notch එක තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේකේ game ගහනකොට වගේම අපිට daily use එකට මේ notch එකෙන් කිසිම බලපෑමක් ඇති වෙන්නේ නැහැ. ඉතින් මං හිතනවා අනිවාර්යයෙන්ම ගොඩක් අය මේකේ notch එක hide කරන්න නැතුව තමයි පාවිච්චි කරන්න කියලා. මේ device එක අතට ගත්ත ගමන් අපිට බලා ගන්න හම්බෙන මේකේ design එක වගේම screen එක මේ වගේ price range එකට ඇත්තටම satisfied වෙන්න පුළුවන් මට්ටමක තියෙනවා. මම මුලින් කිව්වා වගේ මේකේ flagship device වල සමහර features ගත්තත් මේකේ camera setup එක, ඒ කියන්නේ මේකේ triple AI camera setup එක අපිට
30 device එකට ලං කරගන්න බැරි වුණත් මේ price range එකේ තියෙන අනිත් device එක බලද්දී අපිට ගොඩක් හොඳ camera setup එකක් අපිට මේ device එකේ බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේකේ තියෙන megapixel 24ක primary camera එක වගේම megapixel 8ක ultra wide angle lens එක සහ megapixel 2ක depth sensor එක අපිට මේ device එකේ බලා ගන්න පුළුවන් ප්‍රධාන වශයෙන්ම. ඒ වගේම තමයි මේකේ main sensor එකෙන් capture කරන image මීට කලින් ආපු Huawei device වගේම ගොඩක් හොඳ මට්ටමක perform කරනවා කියලා මට ඔයාලට කියන්න පුළුවන්. නමුත් අපි capture කරන සමහර image ටිකක් over saturation වෙලා තමයි capture වෙන්නේ. නමුත් ඔයාලා මේකේ AI technology එක පාවිච්චි කරනවා නම් අපිට ටිකක් ඒක අඩුවෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේකේ main sensor එකෙන් capture කරන image වල හොඳ color reproduction එකක් වගේම ගොඩක් හොඳ dynamic range එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වලට බලා ගන්න හම්බෙන්නේ මේ device එකේ main sensor එක හරහා capture කරපු image වල sample කීපයක්. ඒ වගේම තමයි ඔයා විශේෂයෙන්ම මේක බලනවා නම් ultra wide image capture කරගන්න මේකේ main sensor එකට වඩා ultra wide sensor එකෙන් capture කරන image වල ටිකක් detail wise ගත්තොත් ටිකක් අඩු මට්ටමක තමයි තියෙන්නේ. නමුත් මම අර කලින් කිව්වා වගේ color reproduction එක සහ හොඳ dynamic range එකකින්ද අපිට ඒක ගොඩක් ලොකුවට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මේ වලට බලා ගන්න හම්බෙන්නේ මේ device එකේ ultra wide camera එක හරහා capture කරපු image වල sample කීපයක්. ඔයාලට ලොකු වෙනසක් බලා ගන්න හම්බෙන්නේ නැති වෙයි. මොකද අර මම ඔයාලට කිව්වේ ඒ image එක අරගෙන computer එකට දාලා බලද්දි තමයි අපිට ටිකක් detail loss වීමක් බලා ගන්න හම්බෙන්නේ. නමුත් අපි phone එකෙන් සහ ඔයාලා social media පාවිච්චි කරන්නේ මේක image ගන්නවා නම් ඔයාලට කිසිම issue එකක් ඇති වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේකේ තියෙන portrait mode එක. මේක අපිට බලා ගන්න හම්බෙන්නේ megapixel 2ක depth sensor එකක්. මේකෙන් capture කරන portrait image වල edge detection එක ගැන ඇත්තටම ගොඩාක් සතුටු වෙන්න බෑ. නමුත් overall ගත්තොත් අපිට සාමාන්‍ය වැඩක් කරගන්න පුළුවන් portrait image එකක් තමයි capture කරගන්න හම්බෙන්නේ. නමුත් මේකේ තියෙන වෙනම aperture mode කියලා එකක්. ඒ කියන්නේ ඔයාලා මේ P30 Lite phone එකෙන් portrait image එකක් capture කරනවා නම් ක්‍රම දෙකක් තියෙනවා. ඒකෙදි aperture mode එකට දාලා capture කරොත් ඔයාලට පුළුවන් focus point එක වගේම මේකේ තියෙන blur එක ඔයාට ඕන විදිහට හදාගන්න. නමුත් ඔයාලා portrait mode එකට දාලා capture කරොත් ඒක පස්සේ edit කරගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් අන්න ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. ඔයාලා capture කරනකොට පුළුවන් තරම් aperture mode එකට දාලා capture කරගන්න. මොකද ඒකෙදි ඔයාලට අවශ්‍ය විදිහකට ඔයාලගේ setting හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම අර කලින් කිව්වා වගේ මේකේ portrait mode එකේ edge detection එක ටිකක් අඩු වුණත් මම හිතනවා සමහර විට ඊළඟ software update එකෙන් මේක හරි ගැස්සයි කියලා. ඒ වගේම තමයි අපිට මේ device එකේ night mode එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් මේ වලට බලා ගන්න හම්බෙන්නේ මේකේ night mode එක පාවිච්චි කරලා capture කරපු image වල sample කිහිපයක්. ඔයාලට පේනවා ඇති detail wise ගත්තොත් P30 Pro එක තරම් නැතත් සාමාන්‍ය දුරකට මේකේ night mode එකෙන් වැඩක් ගන්න පුළුවන් කියන එක. නමුත් ගොඩක් වෙලාවට මම recommend කරනවා ඔයාලා ළඟ තියෙන පොඩි tripod එකක් හරි පාවිච්චි කරන්න කියලා. දැන් අපි බලමු මේකේ selfie camera එක ගැන. ඉතින් මේ price range එකත් එක්ක එන අනිත් device එක බලනකොට අපිට මේ ගානට තියෙන හොඳම selfie cameraව බලා ගන්න හම්බෙන්නේ මේ device එකේ. මොකද මේ device එකෙන් capture කරන ගොඩක් selfie image වල අපිට ගොඩක් හොඳ brightness එකක් බලා ගන්න හම්බෙනවා ටිකක් low light එකේදී උනත්. නමුත් මේ device එකේ selfie cameraවේ තියෙන portrait mode එක හදන්නේ software එක මාර්ගෙන් හින්දා අපිට අර back camera එකෙන් ගන්න portrait mode එක වගේ ගොඩක් සාර්ථක නැති වුණත් අපිට යම් තාක් දුරකට satisfy වෙන්න පුළුවන් portrait එකක් මේකේ selfie cameraවෙන් capture කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ rear camera එකේ තියෙන video mode එක. ගොඩක් අය නම් ඇත්තට video mode එක වෙච්චර පාවිච්චි කරන්නේ නැහැ. නමුත් මේ device එකේ video mode එක resolution කිහිපයකින් record කරගන්න පුළුවන් වුණත් මම අනිවාර්යයෙන්ම ඔයාලට recommend කරනවා මේකේ තියෙන 1080 දාලා 30 fps දාගත්තොත් ගොඩක් හොඳ electronic image stabilization එකක් ගොඩක් smooth video එකක් ඔයාලට record කරගන්න පුළුවන්. ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මේකෙන් record කරපු video එකක්. ඔයාලට පේනවා ඇති ගොඩක් හොඳ image stabilization එකත් එක්ක තමයි මේ device එකේ video එක record වෙලා තියෙන්නේ. මොකද මේකට මම පාවිච්චි කරේ 1080 සහ 30 fps කියන frame rate එක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරේ මේ Huawei P30 Lite device එකේ full review එකෙන් කොටසක් විතරයි. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු මේ device එකේ ඉතුරු features ගැන මේ වගේ detail wise කතා කරලා. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? අනිවාර්යයෙන්ම ඔයාගේ අදහසත් පල්ලෙහා තියෙන comment section එකේ දාන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාලට බලන්න මේකට like කරන්න, comment කරන්න සහ මේ වීඩියෝ එක ඔයාගේ Facebook එකේ share කරගන්න. එහෙනම් මේ device එකේ ඉතුරු features එක්ක හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක්.